හැමෝටම මේ ඩිසිප්ලින් එක self control එක නැහැ ෂෙයා එකක් buy කරලා long term view එකකින් තියෙන එක. Well, if you have to closely follow a company, you shouldn't own it. Really? No, if you buy a business, if you buy a farm, you go up and look, every couple of weeks to see how far the corn is up and පෙන්නලා තිබ්බා මේ ජොන් කීල්ස් දැන් පෙන්නනවා ඔයගොල්ලන්ට මම මේ highlight කරනවා ඒරියා එකක් ජොන් කීල්ස් සමාගම ගත්තොත් කළා තියෙන්නේ ජොන් කීල්ස් වල net asset per share එක බලන්න සහ P ratio. ඒකට NAV 220 ගණන් තියෙන එක ඊට වඩා අඩු මට්ටමින් ට්‍රේඩ් වෙන level එකක් බලලා ඒ කියන්නේ එයා එන්ටර් වෙලා තියෙන්නේත් නැහැ මේ හරි bottom එකේ මුත් එන්ටර් වෙලා නැහැ. එයා theoretically බලලා තියෙනකොට පේනවා මේ stock එක 200ට ගිහිල්ලා right නැවත වතාවත් මේක 180ට වැටෙනවා foreign sell එකක් එක්ක. එතකොට මෙයා හරි level එකෙන් exit වෙලා තියෙනවා. never buy a share at a substantial rise කියන concept එක. ඒත් මෙයා substantial rise එක තමයි use කරලා විකුණලා තියෙන්නේ 198 වලට. අයිබෝවන් අද ෂෙයා කරන්න යන්නේ ස්ටොක් මාකට් එකේ අඩු රිස්ක් එකකින් වැඩි ප්‍රතිලාභයක් ලබා ගන්න කොහොමද කියලා. එතකොට දැන් ගොඩක් අය කියන දෙයක් තමයි high risk high return stock market. ඒක මම පිළිගන්නවා high risk high return. but ඔයා valuations බලලා අඩු valuations වලින් long term horizon එකක් focus කරලා stocks buy කරොත් කලබලයක් නැතුව ඉරි ඇදගෙන නටන්න නැතුව පැත්තකින් කරලා තිබ්බොත් හරි වෙලාවේ ඔයාලට හොඳ profit එකක් ලබා ගන්න පුළුවන්. අපි මේ message එකක් ආපු රසාංග මෙසේජ් එකක් දාලා තිබ්බා. අපි මේ මෙසේජ් එක කියවලා වීඩියෝ එකට යමු. එයාගෙන් ඉගෙන ගන්න දේවලුත් තියෙනවා මේ කරපු ට්‍රේඩ් එකක් සම්බන්ධව. එයා දානවා hello sir. මම ජොන් කීල්ස් වලින් ලක්ෂ 4ක් හෙව්වා. කලෙක්ට් කරා බේසික් රේෂියෝ බලලා මම ඒවා ෂෙයා කරන්නම්. ඒ කියන්නේ මෙයා රේෂියෝස් බේසික් රේෂියෝස් බලලා තමයි ෂෙයා කරලා තියෙන්නේ. අනිත් අයටත් කියන්න. හරි සිම්පල් වැඩක්. සර්ගේ තියරි එක හරියටම තේරුන්නේ දැන් තමයි. thank you sir. කියලා රසංග දාලා තිබ්බ. මේ කියන්නේ වොරන් බෆට් උත් තැනක කියනවා අපි වීඩියෝ එක පුළුවන් නම් පෙන්නන්නම්. එක්කෙනෙක් අහනවා මේ කොහොමද ඔයගේ සීක්‍රට් එක. ඉතින් එයා කියන දේ තමයි valuations බලලා buy කරගන්න එක. ඉතින් එයා අහනවා මේ හරි සිම්පල් තියරි එකක් නෑ. ඒ හැමෝටම මේ කෝටිපති වෙන්න බැරි කියලා. වොරන් බෆට් දෙන උත්තරය තමයි හැමෝටම මේ ඩිසිප්ලින් එක self control එක නෑ ෂෙයා එකක් buy කරලා long term view එකකින් තියෙන එක. right ඉතින් ඒ හින්දා තමයි ගොඩක් කට්ටිය මේ උඩින් price එකෙන් ගන්නවා විකුණනවා ඒ වගේ. Well, if you have to closely follow a company, you shouldn't own it. Really? No, if you buy a business, if you buy a farm, you go up and look, every couple of weeks to see how far the corn is up and you worry. ඉතින් වොරන් බෆට් කියන්නේ හැමදාම ගිහිල්ලා ඔයා ෆාම් එකක් මේව කරා නම් ඒකේ පළදාව ඇවිල්ලා තියනවද කියලා බලන්නේ නැහනේ. ඉතින් ඒ වගේ තමයි කොටස් වලද පළ ආයෝජනය. හොඳ ස්ටොක් එකක් buy කරලා ටික කාලයක් ඉවසීමෙන් බලන් ඉන්න ස්ටොක් එක grow වෙනකම්. Too much about whether somebody says this is going to be a year of low prices because exports are being affected or anything like that. You buy a farm and you hold it for. I've got one farm that I bought in the 1980s and my son runs it, but I've been there once. It doesn't grow faster if I go and stare at it. I can't cheer for it. More effort or something like that. And I know that. වොරන් බෆට් මෙතන කියන්නේ අපි දැන් ෆාම් එකක් අරගෙන අපිට කියලා චියර් කරන්න පුළුවන්ද? come on ඉක්මනට පළතුරු ගෙන්න නෑ එහෙම නෙමෙයි. වොරන් බෆට් කියන්නේ ඉවසීමෙන් එයා මේ කෑ ගහලා පුෂ් කරත් මේක ස්ටෙයා කරගෙන ඒ කියන්නේ ඒක දිහා බලාගෙන ඉඳලා පිටියත් වැඩක් නෑනේ. ඒක එකපාරට පළදා වෙන්නේ නෑනේ. ඒ ඉවසීමෙන් ඉන්න ඕනේ. ඒක තමයි වොරන් බෆට් මෙතනදී කියන්නේ. There's going to be some years when prices are going to be good and some when prices aren't going to be good. I know there's years when yields will be better than others. But about the farm and if it just doesn't. I don't care about economic predictions on it or anything of the sort. I do care that over the years it's well tended to in terms of rotating crops, and I hope yields get better, which they generally have. In fact, that farm 100 years ago would have probably produced 30 bushels, maybe 35 bushels of corn per acre. අපි දැන් බලමු මෙයා කරපු මේ ජොන් කීල්ස් ට්‍රේඩ් එකේ කතාව බලමුකෝ බලන්න. ඒක රසාංග ගත්ත ප්‍රොෆිට් එකක් පෙන්නලා තිබ්බා මේ ජොන් කීල්ස්. දැන් පෙන්නනවා ඔයගොල්ලන්ට මම මේ highlight කරනවා ඒරියා එකක්. ජොන් කීල්ස් සමාගම ගත්තොත් මෙයාගේ උඩ price එකෙන් ජොන් කීල්ස් අරන් තිබ්බා. ඊට පස්සේ 130ට වැටලා එයා buy කරගෙන average කරගෙන හිටියා 153යි. මේක actual ගාන වලට පේනවා 153.4. ඒක තමයි යාගේ average cost එක ජොන් කීල්ස්. ඊට පස්සේ මාකට් එක උඩ යනවත් එක්ක මොකද කරේ කියලා
එයා මට කියලා තිබ්බා මම ඒක ෂෙයා කරන්න ඔයගොල්ලෝ එක්ක රයිට් ඒතර රසංග ගත්ත ප්‍රොෆිට් එක එයා මම ඉවලා තිබ්බා මට නිකන් ඩීටේල්ස් වගේක් ඔන්න එයාගේ අර 10000 එක 198 එයා විකුණලා මට තෑන්ක් කරලා මෙසේජ් එකක් දාලා තිබ්බා ඒ කියන්නේ දැන් ජෝන් කීල්ස් එයා අරගෙන තිබ්බා 150 ගණන් වගේ තමයි ඇවරේජ් එක තිබ්බේ ඊට පස්සේ 198 විකුණලා තිබ්බා අපි බලමු ඇයි මේ ප්‍රයිස් එකෙන් ගත්තේ සහ ඒ මේ ප්‍රයිස් එකෙන් එයා වික්කේ කියලා රසංග කළා තියෙන්නේ ජෝන් කීල්ස් වල net asset per share එක බලන සහ P ratio එකට NAV 220 ගණන් තියෙන එක ඊට වඩා අඩු මට්ටමින් ට්‍රේඩ් වෙන ලෙවල් එකක් බලලා ඒ කියන්නේ එයා එන්ටර් වෙලා තියෙන්නේත් නැහැ මේ හරි බොටම් එකේ මොත් එන්ටර් වෙලා නැහැ එයා තියොරිටිකලි බලලා තියෙන හරි IMF එකත් එක්ක පොසිටිව් ඉම්පැක්ට් එකක් තියෙනවා ජෝන් කීල්ස් වැනි වැලියු තියෙන කම්පැනිස් වල කුණු ගොඩවල් නෙමේ එතකොට එයා මේ රේන්ජ් එකේ බයි කරලා තියෙනවා හරිද ඊට පස්සේ මේක යනවා කෙලින්ම 200 ලෙවල් එකට ඔයගොල්ලෝ දැක්කා 198ට මේක ට්‍රේඩ් වෙලා තිබ්බා එතකොට මෙයා 198 ලද දෙයින් සතුටු වීම concept එක භාවිත කරලා තමයි එයා මේක විකුණලා තියෙන්නේ 200ට ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මේ ස්ටොක් එක 200ට ගිහිල්ලා රයිට් නැවත වතාවක් මේක 180ට වැටෙනවා ෆොරින් සෙල් එකක් එක්ක එතකොට මෙයා හරි ලෙවල් එකෙන් එක්සිට් වෙලා තියෙනවා ඇයි එයා දැකලා තියෙනවා හරි එයා ගත්ත 150 400000 ලක්ෂ 4ක් තියෙනවා එයා බැලුවේ long term horizon 3 years හරි මාකට් එක substantial rise එකක් තිබ්බා exit වුණා ඒ Warren Buffett Benjamin Graham book එක කියනවා never buy a share at a substantial rise කියන concept එක. ඒතකොට මෙයා substantial rise එක තමයි use කරලා විකුණලා තියෙන්නේ 198 වලට. ඒතකොට නැවතත් මේක 180 වැටලා මුලට පේනවා මේ 183 තියෙනවා. එතකොට foreign sell එකක් හින්දා. right ඉතින් එයා profit එක book කරගෙන තියෙනවා. අපි බලමු ඉදිරියේදී එයා තව share කරයිද කියලා. එයා 180 ගත්තද කොතනද මේ ෂෙයා එක යන්නේ ඒ වගේ දේවල්. ඉතින් ඔයගොල්ලෝ ආයෝජනය කිරීමේදී බලන්න ඕනේ වටිනාම දේ තමයි කම්පැනි එක බේසික් වැලුවේෂන්ස් වත් බලලා ආයෝජනය කරන්නේ. ඉතින් මේ ගැන හුඟක් වීඩියෝස් අපි කරලා තියෙනවා. ඒ වීඩියෝස් උත් නරඹන්න කියලා ආරාධනා කරනවා. ඊට අමතරව channel එක subscribe කරලා නැත්නම් subscribe කරලත් මේ වටිනා වීඩියෝස් රාශියක් අපි ගේන බලාපොරොත්තු වෙනවා. ඒ නිසා රැඳී සිටින්න ඔබ සියලු දෙනාටම ජය වේවා.